වෙඩි තියලා. ගරු නෑ නෑ පොඩ්ඩක් කතා කරන්න ඉඩ දෙන්න. මේක බරපතල තත්ත්වයක්. ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමා, වැලිගම ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමා එතුමාගේ රාජකාරිය ඉෂ්ට කරනකොට මහජන දිනය පවත්වනකොට ඇවිල්ලා වෙඩි තියලා. දැන් ඔබතුමාම දන්නවා දැන් එක වෙලාවක් කිව්වා ජනතා විමුක්ති පෙරමුණේ මන්ත්‍රීවරු දෙන්නෙක් අතුරුදහන් කෙරෙව්වයි කියලා. තව වෙලාවක කිව්වා නීතිඥවරයෙකුට වෙඩි තිබ්බයි කියලා. ඒ ඔක්කොම කරලා මේ මනුස්ස නායකතුමා ඒ සම්බන්ධයෙන් පොලිසිය සහ අදාළ ආරක්ෂා සඳහා අනිවාර්ය ක්‍රියාත්මක විය යුතුයි. අනිවාර්යයෙන්ම. ගරු ඔව්. ඔව්. නෑ ගරු පොයින්ට් ඔෆ් ඕඩර් විපක්ෂ නායකතුමා ඒක පොයින්ට් ඔෆ් ඕඩර් නෙවෙයිනේ. පොයින්ට් ඔෆ් ඕඩර් නෙවෙයි ගරු විපක්ෂ නායකතුමා. පොයින්ට් ඔෆ් ඕඩර් නෙවෙයි. පොයින්ට් ඔෆ් ඕඩර් නෙවෙයි. පොයින්ට් ඔෆ් ඕඩර් නෙවෙයි. පොයින්ට් ඔෆ් ඕඩර් තියෙන්නේ සභාව පවත්වාගෙන යාම සම්බන්ධ තමයි. විපක්ෂ නායක ඔබතුමා විපක්ෂ නායකතුමා. විපක්ෂ නායකතුමා. ගරු කතානායකතුමා, ගරු කතානායකතුමා ප්‍රාදේශීය සභාවේ සභාපති ලසන්ත වික්‍රමසේකර මහත්මයා තමන්ගේ මහජන දිනය සභා ගර්භය තුල සභා කාර්යාලයේ කරගෙන යනකොට වෙඩි ප්‍රහාර වලට ලක් වෙලා බරපතල ලෙස අපිට දැනගන්න තිබෙන ආකාරයට තුවාල වෙලා බරපතල ලෙස නීති විනය ක්‍රියාත්මක නීති ක්‍රියාත්මක විය යුතුයි. ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමා. විපක්ෂ නායකතුමා. ගරු කතානායකතුමා, ඔව්. වැලිගම ප්‍රාදේශීය සභාවේ සභාපති කියන්නේ උඩින් පාත්තුවේ කෙනෙක් නෙවෙයි, මහජන නියෝජිතයෙක්. මහජන නියෝජිතයෙක් හැටියට තමන්ගේ මහජන දිනය ප්‍රාදේශීය සභාව තුල පවත්වාගෙන යන්නට බැරි නම් මොකද්ද මේ ජාතික ආරක්ෂාවට වෙලා තියෙන්නේ? මොකද්ද ජාතික ආරක්ෂාවට වෙලා තියෙන්නේ? ගරු දැන් ආරංචි වෙනවා අපිට මේ දැන් ආරංචි වෙනවා ඒ වැලිගම ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා ජීවිතක්ෂයට පත් වෙලයි කියලා. ඔබතුමාට තේරෙන්නේ නෑ අනේ මන්. හරි.